ආයුබෝවන් සියලුම දෙනාට. ඔන්න අද මං ඔයාලව එක්ක යන්නේ අතිශයින්ම සුන්දර දියැලි රාජිනියක් බලන්න. ශ්‍රී ලංකාවේ උසම දියඇල්ල බඹරකන්ද දියඇල්ල කියලා හැමෝම දන්නවනේ. අපි මේ යන්නේ ඉතින් දෙවනි ස්ථානයේ ඉන්න දියලුම ඇල්ල බලන්න. මේ බදුල්ල දිස්ත්‍රික්කයේ කොස්ලන්ද ප්‍රදේශයට ආවම දැකගන්න පුළුවන් වෙනවා. අපි මේ ගමන් කරන්නේ දැන් වැල්ලවායේ ඉඳන් බෙරගල පාරේ. හරිම ලස්සන ගමන් මාර්ගයකින් තමයි අපි දැන් ගමන් කරන්නේ. හිතට පුදුමාකාර සතුටක් දැනෙන හරිම ලස්සන ගමන් මාර්ගයක්. ඔන්න දැන් අපිට ඈත ඉඳන්ම දියැල්ල ලස්සනට පේනවා. අපි මේ යන දවස්වල වර්ෂාව ටිකක් අඩුයි. ඒ නිසා දියැලි කොමලිය ටිකක් කෙසඟ ස්වරූපයෙන් තමයි අපට පේන්නේ. වර්ෂාව වැඩි කාලයේදී නම් විශාල ජලකඳකින් පෝෂණය වෙනවා. ඒ කාලයේදී එන නරඹන්නන්ට මද වැහිපොදකට තෙමෙනා වගේ තෙමිලා සුන්දර අත්දැකීමකුත් අරගෙන යන්න පුළුවන්. මේ දියැල්ලේ උස මීටර් 220ක් වෙනවා. අඩි 720ක්. දියලුම ඇල්ල ආරම්භ වෙන්නේ පූනාගල ඔයෙන්. දියලුම ඇල්ල ඉහළ කොටස හඳුන්වන්නේ උඩ දියලුම කියලා. කඳු තරණයකින් තමයි උඩ දියලුම බලන්න යන්න පුළුවන් වෙන්නේ. එහෙම උඩ දියලුම බලන්න යන අයත් ඉන්නවා. ඒ වගේම එහෙම ගිහිල්ලා මැරුණු අයගේ සත්‍ය සිද්ධිත් වාර්තා වෙනවා. ඒව ටිකක් හරිම දුක්බර කතා. කොහොම නමුත් අපේ ආරක්ෂාව තියාගෙන මේ මනරම් දර්ශනය නරඹන්න. ඒ වගේම අපේ රටේ තියෙන මේ වගේ සුන්දර ස්ථාන බලන්න ඔයාලත් දවසක එන්න. මගේ channel එකට ඔයාලා අලුත් කෙනෙක් නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ආයෙත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ඔයාලව හමු වෙන්න බලාපොරොත්තු වෙන්න මම සමගින යන්නම්. සුබ දවසක් හැමෝටම.